මෙන්න ඩෙයා එක. හරිද? ඔන්න පළවෙනි ඩෙයා එක. ඉතින් දන්නේ නැති කට්ටිය මේ කියන්නේ. මෙයාලගේ චැනල් එකේ මුන් කරන්නේ මචං ඩෙයා දෙන එක. ඒ කියන්නේ එක එක්කෙනාට කරන්න කියනවා කරන්න අමාරු දේවල්. එක්කෙනෙක් මේකත් කරන්න බැරි දේවල්. හරිද? නිකන් උඹලා හිතපන්කෝ වහලයක් උඩ නැගලා හූ කියන්න. ඒ වගේ පට්ට ආතල් දෙන්නේ. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වෙනකම් බලන්න. අපි බලමු පළවෙනි ඩෙයා එක මොකද්ද කියලා. නෑ කුරේ ගැන කියමු මුලින්ම අද කුරේ නම. මේ කුරේ කියන්නේ අපේ කලින් වීඩියෝස් වලට ආපු නැති කාලකණ්ණියෙක් ඌට අපි කතා කරාම ඌ ආවේ නෑ. හරි. ඌ හෙට පඩ තිබ්බේ නේ. දීපන් ඔළුව මොකක් හරි වද්ද ගන්න. අර ඔළුව උඹ ආපු නැති උඹ දැන් ආපු නැති එකට දුවලා ගිහින් ඔළුව වද්දගෙන මේ හෙල්මට් එක දාගෙන පලයන්. අර අතන කණුවේ. අතන කණුවේ. ඒ කණුවේ ඔව් ඒ කණුවේ ඔව්. නෑ නෑ අතන කොනේ එකේ. කොනේ. සෙනගින්න නෑ නෑ අතන කොනේ එකේ කෑ ගහගෙන කෑ ගහගෙන ගියා ඔළුව හැප්පගෙන වැටුණා. වැදුනා. පලයන් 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 බුදු අම්මෝ. ඌ වැටිලි වලත් බුදු අම්මෝ ගාන කෑ ගහනවා කියා මේ බලන් මූණ මේ. අඩේ පව් යකෝ. අම්මෝ. ලශාන් මෙන්න උඹට ලැබෙන ඩෙයා එක හරි. දැන් මේ මෙතන මැච් එකට දුවලා ගියා. විකට් කූරු ගා එක්ක ගැලෙව්ව එක්ක බෙල්.